ගොඩක් අය ඉල්ලපු වීඩියෝ එකක් තමයි අද අරන් ආවේ. ඔන්න වක් පිහි නැත්තම් තේ පිහි, කෝපි පිහි කියලා කියන. ඉතින් මේ පිහි කොටස් හතරකට බෙදලා මම වීඩියෝ එකක් අරන් ආවා. ඔයාලට අවශ්‍ය නම් හොඳම පිහි තියෙන්නේ ඔයාලට පේනවා ඇති පිහි කාල භාගේ තුන් කාල ලොකු පිහිය. ඒ විදිහට තමයි පිහි තුනකට හතරකට බෙදලා තියෙන්නේ. මෙන්න මේ තියෙන්නේ පිහි කාල. ඉතින් මේක අවශ්‍ය නම් ඔයාලට අඩුම මුදලකට දෙන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මේ දුරකථන අංකයට කතා කරන්න. ඊට පස්සේ තියෙනවා පිහි භාගේ. හැබැයි සාමාන්‍ය ලොකු ප්‍රමාණය මහත නෑ, මේ පොඩි තේ අතු තේ ගස් කපන්න වගේ ඊටම පහසුවෙන් මේ වැඩේ කරගන්න. ඔන්න ඊට පස්සේ තියෙනවා සාමාන්‍යයෙන් පොඩි පොඩි වැඩ වලට කරන පිහි තුන් කාල. ඒකත් හොඳම වාහනේ තියෙන්නේ. ඒ වගේම මේක සති දෙකක් ඇතුළත ඔයාලට අපි කැඩුනත්, ඒ වගේම පන්දර ඇඬුනත් වගකීම් බාර නම් ආපහු මාරු කරලා දෙනවා. මෙන්න හොඳම තේ පිහිය. වක් පිහිය. මේකත් ඔයාලට දෙන්න පුළුවන්. අවශ්‍ය අය නම් ඔන්ලයින් ඔයාලා ගෙදරටම අරන් එන්න පුළුවන්. ඉතින් නම ලිපින දුරකථන අංකය දෙන්න. ගෙනාවට පස්සේ මුදල් ගෙවන්න තියෙන්නේ. අවශ්‍ය අය ගන්නකොට ඉල්ලන්න පිහි කාල භාගෙද තුන් කාලද ලොකු පිහියද කියලා කිව්වම මට මිල කියන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති කොටස් හතරකට බෙදලා තියෙනවා. අවශ්‍ය අය ඉන්නවා නම් මේ දුරකථන අංකයට කතා කරලා ඔයාලා ගෙදරට මේ පිහියක් අරන් යන්න වගකීම ගන්නවා. සති දෙකක් ඇතුළත පන්නරේ අඩු වෙලා නැවීමක් ඒ වගේ දෙයක් වුණොත් අපි මේක ආපහු ගෙනල්ලා මාරු කරලා උනත් දෙන්න පුළුවන්. ඉතින් අවශ්‍ය ඔබ මේ දුරකථන අංකයට ඉක්මනින් කතා කරන්න.